බර අඩු කරගන්න නම් රස කෑම ඔක්කොම නවත්තන්න ඕනේද? නෑ, ඔයාට ඕනේ ඩයට් එකක් නෙවෙයි, හොඳ ෆුඩ් හැබිට්ස් ටිකක්. ඉතින් මොනවද මේ හොඳ ෆුඩ් හැබිට්ස් කියලා කියන්නේ? බත් ප්‍රමාණය පාලනය කරන්න. ප්‍රෝටීන් හැම මීල් එකකටම එකතු කරගන්න. එළවලු වැඩිපුර කන්න. වතුර ප්‍රමාණවත් තරම් බොන්න. සාමාන්‍යයෙන් ගෙදර කෑම වලින්ම සෞඛ්‍ය සම්පන්නව බර අඩු කරන්න පුළුවන්. මතක තියාගන්න, ඩයට් කියන්නේ බඩගිනි ඉන්න එක නෙවෙයි. ඔයා කන දේවල් වල ප්‍රමාණය, සමබරතාවය සහ පුරුදු වෙනස් කරගන්න එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් අදින් පටන් ගන්න. පුංචි වෙනසක් හෙට ලොකු වෙනසක් වෙන්න පුළුවන්.